ඔන්න එහෙනම් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට පෙන්වන්න යන්නේ YouTube එකේ තියෙන අමුතු වීඩියෝ. ඔව්, අද වීඩියෝ එකේ තියෙනවා අමුතු ටයිටල් එකක් තියෙන වීඩියෝ, ටයිටල් එකක් නැති වීඩියෝ, වීව්ස් ගාන 300ක් වෙලා කමෙන්ට්ස් මිලියන ගානකුයි ලයික් මිලියන ගානකුයි තියෙන වීඩියෝ වගේ ගොඩක් දේවල් අද වීඩියෝ එකේ තියෙනවා. ඉතින් එහෙනම් මේ වීඩියෝ එක ගොඩක්ම ඉන්ට්‍රෙස්ට් වෙයි. ඒ හින්දා මේ වීඩියෝ එක ස්කිප් කරන්නේ නැතුව අන්තිම වෙනකම් බලන්න කියලා මං ඔයාලට මතක් කරනවා. ඒ වගේම මේ වීඩියෝ එක තව ගොඩක් අයට යන්න සහ අපේ චැනල් එකට ගොඩක් උදව්වක් වශයෙන් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ දැන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මොකද ඒක අපේ චැනල් එකට ග්‍රෝ වෙන්න වගේම ඔයාගේ එක මේක සබ්ස්ක්‍රයිබ් එක මගේ චැනල් එකට ගොඩක් වටිනවා. වීඩියෝස් හොඳයි නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. වැඩි කතා ඕනේ නැහැ. අපි යන්කෝ අද වීඩියෝ එකට. So guys, අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන පළවෙනි සීක්‍රට් එක තමයි ඔයා මේ විදිහට YouTube එකේ සර්ච් බොක්ස් එකේ 2 minute cooks කියලා ටයිප් කරලා සර්ච් කරාට පස්සේ මේ විදිහට උඩින්ම එන සර්ච් රිසල්ට් එකේ එන වීඩියෝ එක ක්ලික් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකට තියෙන්නේ කස්ටම් ටයිටල් එකක්. ඒ කියන්නේ වෙනම ෆොන්ට් එකකින් සහ වෙනම කලර් එකකින් හැදිච්ච ටයිටල් එකක්. ඉතින් guys, මේ වෙනකන් YouTube එකේ තියෙන වෙනම ෆොන්ට් එක සහ වෙනම කලර් එකකින් තියෙන එකම ටයිටල් එක තමයි මේ වීඩියෝ එකේ ටයිටල් එක. ඉතින් මම හිතනවා මේක ගොඩක් කූල් දෙයක් වෙයි කියලා. ඔන්න එහෙනම් අද මම මේ වීඩියෝ එක කතා කරන ඊළඟ මොකද වීඩියෝ එක තමයි ඔයා මේ විදිහට YouTube search box එකේ මේ විදිහට Seinfeld no people කියලා සර්ච් කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට උඩින්ම තියෙන වීඩියෝ එකට ටයිටල් එකක් නෑ කියලා. පේනවනේ ඔයාලට මේ විදිහට තියෙන මෙන්න මේ තියෙන උඩින්ම තියෙන වීඩියෝ එකේ කිසිම ටයිටල් එකක් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. මෙන්න මේ වීඩියෝ එක වාසනාවන්ත වෙලා තියෙනවා YouTube එකේ ටයිටල් එකක් නැති එකම වීඩියෝ එක බවට පත් වෙන්න. අපි පොඩ්ඩක් පාට ස්ක්‍රෝල් කරොත් පළවෙනි කමෙන්ට් එක නැති. ඔන්න guys, එහෙනම් අද වීඩියෝ එකේ මම කතා කරන අන්තිම අමුතු වීඩියෝ එක තමයි ඔයා මෙතන YouTube එකේ 301 views කියලා සර්ච් කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට උඩින්ම එන සර්ච් රිසල්ට් එකේ views තියෙනවා 301ක්. හැබැයි අපි මේ වීඩියෝ එක ඇතුළට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මේ වීඩියෝ එකට ලයික් මිලියන 4 මිලියන ගාණක් තියෙනවා වගේම මේ වීඩියෝ එකට කමෙන්ට්ස් උත් අපිට 3 ලක්ෂ ගාණක් බලා ගන්න පුළුවන් වෙනවා. හැබැයි මේ වීඩියෝ එකට කවුන්ට් වෙලා තියෙන්නේ views 301ක් විතරයි. ඉතින් මේ වීඩියෝ එකට මේ 301ක් එන්න හේතුව වෙලා තියලා තියෙන්නේ මේ YouTube එක බග් එක. එහෙනම් ඉතින් අද වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ කියලා අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයත් දන්න මේ විදිහට අමුතු YouTube videos තියෙනවා නම් ඒවත් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරගෙන ඔයාගේ අදහස් අපිත් එක්ක බෙදා ගන්න අමතක කරන්න එපා. ඒ වගේම මම වීඩියෝ එක මුලදී කිව්වා වගේ චැනල් එකත් මේ දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. මොකද ඔයාගේ එකම එක සබ්ස්ක්‍රයිබ් එක අපේ චැනල් ගොඩක් වටිනවා. එහෙනම් ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම ජය වේවා. යන්න කලින් මගේ ලක්ෂ දෙකක් වියදම් කරලා හදපු YouTube studio එකේ වීඩියෝ එක ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ හින්දා ඒකත් බලන්න අනිවාර්යයෙන්ම. එහෙනම් ඔයාලා හැමෝටම ජය වේවා.